ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ channel එකට. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ මගේ presets Lightroom Mobile වලට install කරන විදිහ. මගේ preset දැනටම download කරලා තියෙන අය extract කරලා ඔයාලගේ phone එකට copy කරගන්න. download කරගෙන නැති අයට පහළ description එකේ දෙන link එකෙන් preset bundle සේරම එක තැනකින් download කරගන්න පුළුවන්. ඔයාලා download කරගත්ත preset ටික phone එකේ තියෙනවා නම් extract කරගන්න නැවත extract කරගෙන ඉවර වෙලා එහෙම නැත්නම් ඔයාලගේ PC එකෙන් copy කරගෙන ඉවර වෙලා ඔයාලා යන්න Lightroom Mobile app එකට. මම ගොඩක් prefer landscape mode එකේ වැඩ කරන්න. ඒ නිසා මම phone එක rotate කරගෙන ඊළඟ ටික පටන් ගන්නම්. හරි ඔයාලට Lightroom වලට ගියාම මේ විදිහට library එක බලා ගන්න පුළුවන්. මම මේකෙන් photo එකක් තෝරලා දෙන්න ඔයාලට මේ ටික install කරලා පෙන්නන්න. ඊට පස්සේ Lightroom වල මෙන්න මෙතන තියෙනවා preset menu එක. මේක click කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන dot තුනක් බලා ගන්න පුළුවන්. ඒක click කරලා import presets වලට යන්න. ඊට පස්සේ ඔයාලගේ phone එකේ phone memory එක මේ විදිහට පෙන්නයි. ඊට පස්සේ මේකෙන් ඔයාලා preset download කරගත්ත location එක තෝරලා දෙන්න. මේ location එකේ folder එකට ගියාට පස්සේ folder එක ඇතුලේ තියෙනවා XMP files ටික. මේ ටික click and hold කරලා ඔක්කොම ටික එකවර select කරගන්න. select කරගෙන ඉවර වෙලා මෙන්න මෙතන දකුණු පැත්තේ උඩ තියෙන select button එක ඔබන්න. ඊට පස්සේ ඔයාගේ preset ටික automatically Lightroom වලට install වෙලා තියෙයි. ඔයාලට පේනවා දැන් preset menu එකේ පහළම මම import කරගත්ත preset ටික මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි XMP camera raw presets Lightroom වලට install කරගන්නේ. මේක ඔයාලට වෙන ඕනම download කරගත්ත XMP preset වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් තවමත් මගේ channel එක subscribe කරලා නැති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාන්න හොඳයි නම්. ඒ වගේම තව හොඳ වීඩියෝ එකක් කරන් මම ඉස්සරහදී ඔයාලව හම්බ වෙන්නම්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.